අයිබෝන් කියපු සිංහලගේ අලුත් ගීක් වීඩියෝ එකකට මේ දවස්වල රටේ සිද්ධලා තියෙන දේ හින්දා මුළුටම ලොකු කලබලකාරී තත්ත්වයකින් පත් වෙලා තියෙන්නේ මේ අතරේ ගවර්න්මන්ට් එක විසින් රජය විසින් ඔක්කොම සෝෂල් මීඩියා බ්ලොක් කරලා තියෙනවා ඒකින්ද මිනිස්සු කරන්නේ VPN application එකේ virtual private network එකක් දාගෙන මේකේ අන්තර්ජාලයට කනෙක්ට් වෙනවා. හැබැයි ඔබ ඉන්ටර්නෙට් ගන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට VPN application එකක් වගේ ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් හරහා ඔයාලට පුළුවන් virtual private network එකක් හදන්න. ඒක අපේ කොහොමද application එකක් VPN network එකක් හදන්න කියන අපේ වීඩියෝ එක එහෙනම් අපි දැන් බලමු කොහොමද ඇප්ලිකේෂන් එකක් භාවිත නොකර VPN එක virtual private network එකක් හදාගන්නේ කියලා. හරි එහෙනම් ඉස්සෙල්ලාම ඔයාගේ settings එකට යන්න. settings එකට ගිහිල්ලා wireless and network වලට යන්න. එතනින් අනිවාර්යෙන්ම ඔයාගේ හැම ෆෝන් එකම VPN කියලා කැටගරි එකක් බාර ගන්න පුළුවන්. ඒත් මේක හොයාගන්නවා වුණොත් ඔයාගේ settings වල search එකට ගිහිල්ලා VPN කියලා search කරන්න. හරි දැන් මෙතෙන්ට යන්න. මෙතනින් ඔයාලට කරන්න ඕන අලුත් VPN එකක් හදාගන්න එක. හරි මම දැන් හදාගත්ත VPN එක මම delete කරනවා. අලුත් එකක් දැන් මගේ ගාව හදාගත්ත VPN එකක්වත් නැහැ. මේ තියෙන මම install කරපු VPN application දෙක තවදුරටත් මේ අවශ්‍ය වෙන්නේ නැහැ. හරි එහෙනම් මෙතන add VPN network කියන එකට දාන්න. මෙතන name එකට ඔයාලට අවශ්‍ය name එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන type එකට pptp කියලා දාන්න. මේක server address එකක් ඊළඟට ඉල්ලනවා. මෙතෙන්දී ඔයා කරන්න ඕන ඔයාගේ මම පල්ලෙහා දාලා තියෙන description එකට යන්න. මේ www.vpnbook.com මේකෙන් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ pptp කියන ටැග් එකට ගිහිල්ලා මෙන්න මේ සර්වර්ස් කීපයක්ම තියෙනවා මේ එකක් කොපි කරගන්න. මෙන්න මේක කොපි කරගන්න. මේ කළු පාට අකුරෙන් තියෙන VPN ඒවා තමයි සර්වර්ස්. හරි මම දැන් මේක සේව් කරගන්නම් මේ විදියට. දැන් ඊළඟට ආයෙත් මේකට ක්ලික් කරලා user name එකක් අහනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ user name එක. ඒක කොපි කරගන්න මෙතෙන්ට. ඊට පස්සේ මෙතන password එක තියලා මෙතන අපිට password එක බලා ගන්න පුළුවන්. හරි මම දැන් password එකත් මේ විදියට type කරා. ඊළඟට එතන connect ක්ලික් කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන connected වුණා. දැන් බලන්න මේක successfully වැඩ කරනවද කියලා. අර වෙන්නේ නැති අපිට YouTube නම් කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන්. අගේ Instagram ඒකත් කිසිම ප්‍රශ්නයක් වැඩ කරන එක ටිකක් ස්ලෝ වුණාට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි එහෙනම් මේ විදිහට තමයි අපිට ඇප්ලිකේෂන් එකක් භාවිත නොකර VPN එකක් හදා ගන්න පුළුවන්. Ada